නව ලයිෆ් බොයි කහ ලයිෆ් බොයි කොහොඹ වර්ණ නිරීක්ෂණ කණ්ඩායම් සම්බන්ධයෙන් කතා කරද්දී ලංකාවේ සියලු දෙනාට එක පාරටම ඔළුවට එන නමක් තමයි PAFFREL සංවිධානය කියලා කියන්නේ. PAFFREL සංවිධානය බොහොම දීර්ඝකාලීන අත්දැකීම් සහිත මැතිවරණ නිරීක්ෂණ සංවිධානයක්. අපත් සමග බොහොම කාර්යබහුල මොහොතක මේ මොහොතේදී සම්බන්ධ වනවා PAFFREL සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහතා. අපි ආයුබෝවන් කියලා ඔබතුමාව පිළිගන්නවා. ආයුබෝවන්. අපි දැනගන්න කැමති රෝහණ හෙට්ටිආරච්චි මහතාගෙන් මේ වන විට මේ මැතිවරණයට පෙර සිටම අද දිනේ මේ වන විට ඡන්දය ආරම්භ වී හෝරා 3:00කට ආසන්න කාලයක් ගත වෙලා තියෙනවා. කොහොමද වාර්තා වෙච්ච සිදුවීම් නිදහස් සහ සාධාරණ මැතිවරණයක් කියලා අපිට කියන්නට පුළුවන්? ඔතනම නිදහස් සහ සාධාරණ මැතිවරණයක් කියන කාරණේ කතා කරනකොට සාකච්ඡා කළ යුතු කරුණු ගණනාවක් තිබෙනවා. නමුත් මම පූර්ව මැතිවරණ කාලය පිළිබඳව සුබවාදීව අදහස් දක්වන්නට කැමතියි. මොකද පෞද්ගලික ජනාධිපතිවරණ 3ක් අපි සංසන්දනය කරලා බැලුවාම අපිට පෙනී ගිහිල්ලා තිබෙනවා මේ මැතිවරණේ තාම සාධනීය ලක්ෂණ ගණනාවක් දකින්නට තිබෙනවා. විශේෂයෙන්ම පූර්ව කාලය තුල ගැටුම්කාරී ප්‍රචණ්ඩකාරී තත්ත්වයන් සැලකියුතු මට්ටමක අඩුවක් අපිට දකින්නට තිබුණා. ඒ වගේම පෝස්ටර් කටවුට් ප්‍රදර්ශනය කිරීම වල සැලකියුතු අඩුවක් අපිට දකින්නට තිබුණා. ප්‍රධාන ධාරාවේ අපේක්ෂකයෝ කිසිවෙක් පොලිතින් භාවිතා කරන්නට උනන්දුවක් දක්වලා තිබුණේ නැහැ. ඒ පිළිබඳව ඔවුන්ගේ කණ්ඩායම් වලට උපදෙස් දීලා තිබුණා. රාජ්‍ය බලය සහ රාජ්‍ය දේපල සම්බන්ධයෙන් අපිට යම් සැලකිය යුතු කරුණු ගණනාවක් පූර්ව මැතිවරණ කාලය තුල නිරීක්ෂණය වෙලා තිබෙනවා. නමුත් සමස්තයක් හැටියට ගත්තොත් මේ කාලවකවානු මැතිවරණ ගණනාවක් අපි ආපස්සට හැරලා බැලුවොත් යම් සාධනීය තැනක මේ මැතිවරණයේ ආරම්භය අපිට සටහන් කරන්නට පුළුවන්. දැන් අද දිනය අපි සලකලා බැලුවොත් මේ දක්වා කාලය තුල අපිට පැමිණිලි 10ක් පමණ තමයි වාර්තා වෙලා තිබෙන. එක සිදුවීමක් තිබෙනවා ඊ රාත්‍රියේ වෙඩි තැබීමේ සිද්ධියක් පුත්තලමේ සිට මන්නාරම දක්වා ඡන්දායකයන් ප්‍රවාහනය කරපු බස් රථයකට වෙඩි තැබීමක් වාර්තා වුණා ඊ රාත්‍රියේ. නමුත් කිසිවෙක් රෝහල්ගත වෙලා නැහැ. ඒ වගේම මන්නාරම ප්‍රදේශයේ වාර්තා වෙනවා මාර්ගවලට ගස් කපා දැමීම පිළිබඳව අද උදෑසන කාලය තුල. නමුත් මේ වෙනකොට ඒවා ඉවත් කරන්නට ක්‍රියා කරලා තිබෙනවා. සෙසු සිද්ධීන් කිහිපයක් ඡන්දායකයන් ප්‍රවාහනය කිරීම පිළිබඳව ඒ වගේම පත්‍රිකා බෙදීම පිළිබඳව තමයි සෙසු සිද්ධීන් වාර්තා වෙන්නේ. කොමුණත් මේ දක්වා කාලය තුල මම හිතනවා සාමකාමී ස්වභාවයකින් මැතිවරණය අද දිනේ තුල ක්‍රියාත්මක වෙන බව අපිට සමස්තයක් හැටියට කියන්නට පුළුවන්කම තිබෙනවා. මොකද අපි කතා කරන්නේ ඡන්ද මධ්‍යස්ථාන 12845ක් සම්බන්ධයෙන්. එයින් මධ්‍යස්ථාන 20ක 25ක යම් යම් ප්‍රචාරක කාරණා සිදු වුණත් සමස්ත ක්‍රියාවලිය බැලුවොත් අපිට සාමකාමී ස්වභාවයක් කියලා කියන්න පුළුවන්කම තිබෙනවා. And something that I'd also like to ask you, Mr. Rohana Hettiarachchi, is about the kind of identifications that we need to take to polling stations, the polling centres as we go out to vote, because this is something people continue to forget maybe, or also to check the legality and also the validity of identification. How would you remind our voters this? Yeah, of course, it's a really valid questions in this election. No, actually not on this election from 2006 onwards. Now we have to prove your identification document at the polling stations. But I would like to mention about the poll card also, because if you have a poll card, you need to bring it to the polling station, because it is easy for you to identify your polling station as well as your number. But even if, without your poll card, you can vote. But as you correctly mentioned, but you have to prove your identity. So for the to prove your identifications, there are 6 kind of identifications document recognized by the Election Commission, which is national ID card, valid driving license, valid passport, religious ID, pension ID, and elderly ID. If you don't have those identifications document, there was a opportunity for you to get a temporary identifications card. So one of these identifications document you can carry. And if your name is in 2018 registry, and if you can prove your identification documents, no issue, you can exercise your vote. And also we have reported number of occasions that there are little differences between the ID card names and the registrations name. But it is not a real issue, because at the polling stations level, the polling official will check with your name, they will check with your address, and they will check with your number. So whatever match with your document, with the registration document, you will allow to vote. But don't worry, you may realize that there is a little difference between your poll card name and your identity card document. But don't worry, you go and
check with your polling official, definitely they will allow you to vote. So our request for the voters, you need to go and vote early in the morning, because according to the Elections Commission, this time the ballot papers is little lengthy, and there may be the voters may take little time to mark their ballot papers. So in case if you are unable to get your ballot paper before 5 p.m, even though you are in the queue, you may not get a chance to vote. So this is really important. You need to go as soon as possible. විශේෂයෙන්ම අපි මේ වළංගු හැඳුනුම්පත් සම්බන්ධයෙන් ඔබතුමා ඒ සඳහන් කරපු කාරණාව සිංහල භාෂාවෙන් උත්සන්නිවේදනය කරනවා නම් කැමතියි. ඇත්තටම අනන්‍යතාවයේ තහවුරු කිරීම 2006 අවුරුද්දේ ඉඳලා සෑම මැතිවරණයකදීම අත්‍යවශ්‍ය කාරණයක් බවට පත් වෙලා තිබෙනවා. අනන්‍යතාවයේ සත්‍ය කලින් මම කැමති මතක් කරන්නට ඡන්දදායකයින්ට ඔබ සතුව තිබෙන නිල ඡන්ද දැන්වීම පත්‍රිකාවත් ඡන්ද පොලට අරන් යනවා නම් ඒක පහසුවක් වෙනවා. හැබැයි ඒක තිබුණත් නැතත් ඔබට ඡන්දේ පාවිච්චි කරන්න බාධාවක් වෙන්නේ නැහැ. ඒක හරියට ආරාධනා පත්‍රයක් වගේ. ඒක ඔබ සතුව තිබෙනවා නම් ඔබට ලේසියෙන්ම ඡන්ද පොළ හොයා ගන්න පුළුවන්. ඔබට ලේසියෙන්ම ඔබේ අංකය හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා ඡන්ද මධ්‍යස්ථානයේදී බාධාවකින් තොරව ඡන්දේ පාවිච්චි කරන්න එක පහසුවක් වෙනවා. හැබැයි ඒක නැතත් ඔබේ නම 2018 ලේඛනයේ සටහන් වෙලා තිබෙනවා නම් ඔබ කළ යුතු වන්නේ ඔබේ අනන්‍යතා ලේඛනයක් රැගෙන යාම පමණයි. ඒ සඳහා මැතිවරණ කොමිසම ජාතික හැඳුනුම්පත, විශ්‍රාමික හැඳුනුම්පත, වැඩිහිටි හැඳුනුම්පත, ආගමික හැඳුනුම්පත, ඒ වගේම වළංගු රියදුරු බලපත්‍රය සහ වළංගු විදේශ ගමන් බලපත්‍රය. හැබැයි මේවා වළංගු ලේඛන වෙන්නට ඕනේ. මොකද සමහර වෙලාවට විදේශ ගමන් බලපත්‍රයත් රියදුරු බලපත්‍රයත් වළංගු එක්ස්පයර් වෙච්ච ඒ අවස්ථා තියෙනවා. ඒ නිසා වළංගු ලේඛනයක් තමයි ඔබ අරන් යන්නට ඕනේ. ඔබ මේ ලේඛනයක් අරගෙන ගියොත් මේවයි යම් ආකාරයකට කුඩා වෙනස්කම් තියෙන්නට පුළුවන්. ඔබට ඇවිල්ලා තිබෙන නිල ඡන්ද දැන්වීම පත්‍රිකාවේ සටහන් වෙලා තියෙන ඔබේ නමයි හැඳුනුම්පත් අංකේ නමයි අතර යම් වෙනසක් තියෙන්න පුළුවන්. අංකය අතර යම් වෙනසක් තියෙන්න පුළුවන්. නමුත් ඒවා බාධාවක් වෙන්නේ නැහැ. මේ සියල්ල එකට තමයි ඡන්ද නිලධාරීන් පරීක්ෂා කිරීම සිදු කරන්නේ. නිසා අපි කියන්නේ මේ ලේඛනයකින් එකක් රැගෙන පුළුවන් තරම් ඔබ තාමත් ඡන්ද පොළට ගියේ නැත්නම් දැම්මම ඡන්ද පොළට යන්න. මොකද යම් විදිහකට ඔබ අසමත් වුණොත් පහට කලින් ඔබේ බැලට් පේපර් එක ගන්න, ඔබේ ඡන්ද පත්‍රිකාව ගන්න, ඔබ පොලිමේ හිටියත් ඔබට ඡන්ද දැමීමේ අවස්ථාව හිමි වෙන්න පුළුවන්. නිසා ප්‍රමාද වෙන්න එපා. ඉක්මනින් ඡන්ද පොළට යන්න, ඡන්ද පාවිච්චි කරලා හැබැයි ඡන්ද පොලේ ආවට රැඳී හිටින්න එපා කියන පණිවිඩයත් අපි ලබා දෙන්නට කැමතියි. රෝහණ හෙට්ටිආරච්චි මහත්මයා විශේෂයෙන්ම අපි මේ හැඳුනුම්පත ගැන කතා කරද්දී මම කැමති පොඩ්ඩක් ඉතිහාසයට යන්න. මොකද ඔබතුමා සඳහන් කළා මේ 2006 දී තමයි 2006 සිට තමයි මේ හැඳුනුම්පත ඉදිරිපත් කිරීම අනිවාර්ය වුණේ කියලා. අපි දන්නවා පැෆ්රෙල් සංවිධානයේට අධිකරණයට පවා යන්නට සිද්ධ වුණා මේ සම්බන්ධයෙන් ඒ නියෝගයක් ලබා ගැනීම සඳහා. ඒ වගේම අපේක්ෂකයින්ගේ ඡන්ද පවා අපේක්ෂකයින් ඡන්දය භාවිත කිරීමට පෙර ඡන්ද දාලා තිබ්බ අවස්ථා ඉතිහාසයේ තියෙනවා. අපි මේ අතීත ආවර්ෂණයට යන්නට කැමතියි. අතරම මේකේ අතීතයට ගියොත් මේ හැඳුනුම්පතක් අවශ්‍යයි කියන කාරණේ මතුවෙන්නේ 1950 දශකයේදී. ඒ සංවාදය නමුත් 2004 වගේ වෙනකොට ලේඛනගත වෙනවා. එහෙම නැත්නම් දිනේෂ් ගුණවර්ධන මහත්මයාගේ සභාපතිත්වයෙන් යුතුව කමිටුවක වාර්තාවක් එළි දක්වනවා. ඒකෙදි තමයි මේ හැඳුනුම්පතක් අනිවාර්ය කළ යුතුයි කියන කාරණේ මතුවෙන්නේ. අතරම ඒකේ පුරෝගාමියෙක් වෙනවා වර්තමාන කතානායක කරුජාසුරි මහත්මයා. කරුජාසුරි මහත්මයා සහ දිනේෂ් ගුණවර්ධන මහත්මයා මතක් කළ යුතුම වෙනවා මේ හැඳුනුම්පත අනිවාර්ය කිරීම කාරණේ පිළිබඳව සාකච්ඡා කරද්දී. නමුත් මේක නීතියක් බවට පත් වෙන්නේ නැහැ. ඔබ කිව්වා වගේ 2006ට පෙර අනුර බණ්ඩාරනායක මහත්මයා ජනාධිපති අපේක්ෂකෙක් හැටියට ඡන්ද පොළට යනකොට ඔහුගේ ඡන්දය වෙන කෙනෙක් පාවිච්චි කරලා තියෙනවා. කොබ්බෑකඩුව මහත්මයා ඡන්ද පොළට යනකොට ඔහුගේ ඡන්දය වෙන කෙනෙක් පාවිච්චි කරලා තියෙනවා. මොකද රටේම දන්න ජනප්‍රියම පුජ්‍යලයෝ. ඒ නිසා අපි 2006 ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා. කිසියම් වූ හඳුනුම්පතක් අනිවාර්ය කරන හැටියට පැෆ්ෆ්‍රෙල් සංවිධානයේ මමත් මගේ හිටපු පුරෝගාමී කින්ස් රොඩ්රිගෝ මහත්මයාත් අපි දෙන්න තමයි මේ අධිකරණයට ගියේ. 2006 පළාත් පාලන මැතිවරණයේදී යනුව අපිට අධිකරණයේ එකඟතාවයක් ගන්න පුළුවන්කම ලැබුණා. කිසියම් වූ මැතිවරණ කොමිසම සභාව කියන අනන්‍යතා ලේඛනයක් අනිවාර්ය කරන්නට අධිකරණයේ යනුව නියෝගයක් ලබා දුන්නා. හැබැයි මම හිතන්නේ එතෙන්දී අපි මතක් කළ යුතුමයි එවකට හිටපු පුජ්‍යලීන ලියාපදිංචි කිරීමේ කොමසාරිස්වරයා හැටියට හිටපු ධර්මදාස මහත්මයාත් ඒ වගේම මැතිවරණ කොමිසමේ හිටපු දයානන්ද දිසානායක මහත්මයාත් ඔවුන් දෙදෙනා ඊටම අමාරු අභියෝගයක් කරන බවට පොරොන්දුවක් දුන්නා. ඒ මොකද්ද? සතියක් ඇතුළත රටේ සියලුම පුරවැසියන්ට බාධාවකින් තොරව ඡන්දය පාවිච්චි කරන්න අවශ්‍ය හැඳුනුම්පත් ලබා දෙන එකඟතාවයේ අධිකරණයට ලබා දුන්නා. ඒ අනුව තමයි අධිකරණය අපිට එකඟතාවය ගන්න පුළුවන් වුණේ. ඊළඟට හැබැයි 2006 මැතිවරණයෙන් පස්සේ 2008 ඊළඟ මැතිවරණේ පළාත් සභා මැතිවරණය වුණා. එතනදී නැවත වරක් මැතිවරණ දෙපාර්තමේන්තුව අපිට කිව්වා 2006 පළාත් පාලන ඡන්දයට ගත්ත නියෝගය
ඒ ආකාරයටම 2008 ක්‍රියාත්මක කරන්න බැරි වෙනවා. ඒ නිසා අපිට 2008 නැවත වරක් පළාත් සභා මැතිවරණයටත් අධිකරණයට යන්න සිද්ධ වුණා. ගිහිල්ලා අපි එම නියෝගයම ලබා ගන්නට අපි සමත් වුණා. ඉන් පස්සේ මැතිවරණ දෙපාර්තමේන්තුව අපිට සඳහන් කළා දැන් අපිට නියෝග දෙකක් තියෙනවා. දැන් අපිට සෑම මැතිවරණයකදීම මේ අනන්‍යතා ලේඛනය අනිවාර්ය කරන්න පුළුවන් කියලා. ඒ නිසා 2008න් පස්සේ තමයි ඇත්තටම සෑම මැතිවරණයකදීම අද අනන්‍යතාවය අනිවාර්ය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. මේක නිසා රටේ හොරචන්ද දැමීම මම හිතන්නේ ලංකාවේ ඉතිහාසයේ ඊටාම බරපතල කළු පැල්ලම් තියෙනවා මැතිවරණ ඉතිහාසයේ පරීක්ෂා කිරීමේදී මේ හොරචන්ද දැමීම පිළිබඳව. නිසා මේ හැඳුනුම්පත අනිවාර්ය කිරීමත් එක්ක කිසිදු ආකාරයක අද හොරචන්ද දැමීමකට තියෙන ඉඩකඩ අහිමි වෙලා තියෙනවා. Certainly, we have come a long way in the history of elections. Mr. Hettiarachchi, there's something I'd like you to remind once again, as you mentioned about the length of the ballot paper. 35 candidates contesting the election, and it is historically the longest ballot paper. Along with this, access to polling centres if they have not applied for support or assistance where you have constraints and difficulties. What do we do? If you can very quickly remind us this. No, the facility, if you want to get, I mean, there are two type of people which we are referring for extra support. That is visual, the blind people, visually disabled people. Then they can take your own supporters, but they have to get approval well in advance. I think now it's too late. If you have already taken that approval from the Elections Commission, you can carry your supporters at the polling station, and with their assistance you can mark your ballot papers, but in front of the SPO and his assistant. But if you are not apply for that facility, still you can go and vote. You can get the SPO assistant directly, and SPO and one of his assistant in front of the SPO, that his assistant will mark your ballot paper on behalf of you according to your wish. And the second opportunity for again the disabled people, those who are not able to take use their public transportations, you can go with your own vehicle, but again it is too late now to apply. But if you have already applied, you can go with your vehicle until the last point of the polling stations. But we know that the elections department has taken extra effort in some occasions where the disabled community, if they are not able to go into the polling stations, they have make some sort of accessibility for them to franchise their right. I think we need to appreciate the Elections Commission and the chairman of the Elections Commission. They are extra effort in these elections to support the disabled community. බොහොම ස්තුතියි ඔබතුමාට. Maxis, #1 tie in Sri Lanka.